හැමදාම මට ඕනේ වුණා මුණ ගැහුණු හැමෝටම ආදරණීය මනුස්සයෙක් වෙන්න. කොයිතරම් මහන්සියෙන් වුණත් ළඟම ඉන්න අයගේ විඩා නිවන්න. 1000ක් ප්‍රශ්න මැද වුණත් පුංචි විහිළුවකින් මූණට හිනාවක් ගේන්න. මානසික නිදහස නැත්තටම නැති වෙලා අන්තෙටම කඩන් වැටිලා වුණත් මං ආදරේ මිනිසුන්ව දිරිමත් කරන්න. කොයි තරම්නම් අන්ධකාරෙක ගිලිලා වුණත් මගේ අය සතුටින් ඉන්න දිහා බලාන හිතින් සතුටු වෙන්න. ඉතින් මං එහෙම මනුස්සයෙක්. මට නොලැබුණු දේවල් අනිත් අයට ලැබෙද්දි වුණත් කහටක් නැතුව හිනා වෙන්න පුළුවන් ආදරණීය මනුස්සයෙක් වෙන්න උත්සාහ කරන හරි සරල මනුස්සයෙක්.